කියලා පිළිගන්නවා හැමෝම මගේ channel එකට. අද අපි කතා කරන්න යන්නේ mobile photography වලින් කරන්න පුළුවන් තවත් වැදගත් photography effect එකක් ගැන. ඒ තමයි Silky water photography. ඔයා මේ දකින හැම ඡායාරූපයක්ම මම මගේ mobile phone එක use කරලා තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මේ ගැන වැඩි දුර විස්තර කතා කරන්න කලින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක අවසානයේ තෙක් බලලා ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එක subscribe කරන්න, contents අනිත් අයත් එක්ක share කරන්න අමතක කරන්න එපා. හරි, මෙතනදී මම භාවිතා කරනවා external ND filter එකක්. මේ ND32 filter එක තමයි මම පාවිච්චි කරන්නේ. මේක ඔයාට වෙළඳපොලෙන් ලබා ගන්න පුළුවන් සාමාන්‍ය අඩු මුදලකට. මේ ND ෆිල්ටර් එකකින් සාමාන්‍යයෙන් කරන්නේ අපේ කැමරාවට ඇතුළු වෙන ආලෝකය පාලනය කරනවා. එහෙම නැත්නම් අඩු කරලා සප්ලයි කරනවා. එතකොට අපිට පුළුවන් long exposure photography එකට යන්න shutter speed එක අඩුවෙන් තියාගෙන. ඔයාලගේ තියෙන සාමාන්‍ය මුදලක ෆෝන් එකක් වුණත් මේ ND ෆිල්ටර් එක use කරලා මම කලින් පෙන්වුවා වගේ ඡායාරූපයක් ලබා ගන්න පුළුවන්. මෙතනදී අපි ගන්න යන්නේ long exposure photography එකක් හින්දා stability එක ගොඩක් වැදගත්. ඒකින්ද අපිට tripod එකකුත් අවශ්‍ය වෙනවා. හරි, අද මම මේ පාඩමට යොදාගන්නේ ළඟපාතකම තියෙන පුංචි දියපාරක්. Silky water photography වල main goal එක තමයි අපේ කැමරාවට ලැබෙන ආලෝකය පුළුවන් තරම් අඩු කරලා ගොඩ වෙලාවක් shutter එක open තියාගෙන shutter speed එක අඩු කරලා long exposure photography එකක් ගන්න එක. හරි, මම මෙතනදී මුලින්ම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ND ෆිල්ටර් එකක් පාවිච්චි කරන්නේ නැතුව අපේ ෆෝන් එක පාවිච්චි කරලා ISO වගේ හොඳටම අඩු කරලා shutter speed එක අඩු කරලා ෆොටෝ එකක් ගත්තාම මොන විදියටද පේන්නේ කියලා. මුලින්ම shutter speed එක ගොඩාක් අඩු කරන්නේ නැතුව ෆොටෝ එකක් ගමු. එතකොට ෆොටෝ එක පැහැදිලි වුණාට හොඳට silky water effect එක එන්නේ නැහැ. දැන් මම shutter speed එක තප්පර 0.3ට තියාගෙන ISO 50 වල තියාගෙන ෆොටෝ එකක් ගන්නවා. over expose වෙච්ච ෆොටෝ එකක් හම්බ වෙන්නේ සුදු පාටයි. මෙතනින් එහාට කොච්චර shutter speed එක අඩු කරත් අපිට මේ result එකමයි එන්නේ. දැන් මම මේ තත්ත්වයටදීම මගේ ෆෝන් එකේ කැමරාවට externally ND filter එක set කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති පැහැදිලිවම ආලෝකයේ අඩුවීමක් සිද්ධ වෙනවා. හරි, ND ෆිල්ටර් එකත් සෙට් කරගත්තට පස්සේ අපි ෆොටෝ එක ගන්න කොහොමද කියලා බලමු. මුලින්ම ඔයාලගේ කැමරාවේ pro mode එකට එහෙම නැත්නම් expert mode එකට යන්න ඕනේ. ඊට පස්සේ grid එකයි horizontal level එකයි enable කරලා ඉන්න මුලින්ම. ඊපස්සේ ISO පුළුවන් තරම් අඩු කරන්න. මගේ ෆෝන් එකේ නම් අඩුම තියෙන්නේ 50. දැන් shutter speed එක අඩු කරන ගමන් ෆොටෝස් කිහිපයක් අරගෙන බලන්න. මේ තප්පර 5න් එකකදී මට තාම silky effect එක මදි කියලා තමයි හිතෙන්නේ. තව දෙයක්, ඔයාගේ manual focus එක infinity level එකට අරන් ගිහින් තියාගන්න. මොකද අපේ frame එකත් ගොඩක් ලොකුයි. අනික අපි ඡායාරූපෙට නගන්නේ චලනය වෙන වතුර. මේ ෆොටෝ එක සාමාන්‍ය කලින් එකට වඩා හොඳයි. මම දැන් තව ටිකක් shutter speed එක අඩු කරනවා. එකට ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට exposure එක තවත් වැඩි වෙනවා. දැන් බලන්න මේකේ කලින් එකට වඩා silky water effect එක වැඩි. අපි බලමු තව පොඩ්ඩක් shutter speed එක අඩු කරන්න පුළුවන්ද කියලා. තප්පර 2කට වගේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ඡායාරූපේ background එකත් සුදු පාටයි. silky water effect එක තිබුණාට over expose වෙච්ච ගතියක් තියෙනවා. ඒකට මම තව දුරටත් shutter speed එක අඩු කරන්න මේ සුදු පාට ගතිය තව වැඩි වෙනවා. over expose වෙච්ච look එකක් එනවා. ඒතකොට මට post production එකෙන් තමයි මෙහෙම ෆොටෝ එකක් වැදුනොත් එම හදන්න වෙන්නේ. මේ මම ගත්ත ෆොටෝ ටික මේකේ shutter speed එක තප්පර 1ක් තප්පර 2ක් අතර ගත්ත ඡායාරූප වල silky effect එක preserve වෙලා තියෙනවා වගේම background එකත් හොඳට පේනවා. over expose වෙච්ච look එකකුත් නැහැ. ඊට වඩා shutter speed එක වැඩි කරලා ගත්තම
සිල්කි ඉෆෙක්ට් එක හොඳටම නැහැ. ඒ වගේම අන්ඩර් එක්ස්පෝස් ගතියකුත් තියෙනවා. ඉතින් ND ෆිල්ටර් එක පාවිච්චි කරලා ISO 50 තියාගෙන ෂටර් ස්පීඩ් එක තප්පරයක් තප්පර දෙකක් අතර තියාගත්තම තමයි මට සාමාන්‍යයෙන් හොඳ මට්ටමේ ඡායාරූපයක් සිල්කි ෆෝටෝ වල කැප්චර් කරගන්න පුළුවන් වුණේ. මේක ඔයා ඡායාරූපය ගන්න ස්ථානයේ පවතින ආලෝක තත්ත්වය අනුව වෙනස් වෙන්න පුළුවන්. මම හොරිසොන්ටලිම ෆොටෝස් ගත්තේ හින්දා දැන් වර්ටිකල් ලෙවල් එකෙත් ෆොටෝස් ටිකක් අරගෙන පෙන්නන්නම්. ඊට අමතරව අලුතින් එන ගොඩක් ෆ්ලැග්ෂිප් ෆෝන් වල සිල්කි වෝටර් ඉෆෙක්ට් එක ඉන්බිල්ට්ම තියෙනවා. එතකොට ගොඩක් මහන්සි වෙන්න දෙයක් නැහැ. ND ෆිල්ටර් තෝරන්නේ නිකම්ම ෆොටෝ එක ගන්න පුළුවන්. ට්‍රයිපෝඩ් එකක අවශ්‍යතාවයත් ගොඩක් අඩුයි. ඉතින් ඕගොල්ලන්ට එහෙම ෆෝන් එකක් නැති වුණත් මම කලින් කියලා දීපු ක්‍රමය පාවිච්චි කරලා ඕගොල්ලන්ට සාර්ථක සිල්කි වෝටර් ෆොටෝග්‍රැෆි එකක් ඡායාරූපයට නගන්න පුළුවන්. ඉතින් මම හිතනවා දැන් ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඔයා ළඟ තියෙන මොබයිල් ෆෝන් එකෙනුත් DSLR කැමරාවකින් වගේම සිල්කි වෝටර් ෆොටෝග්‍රැෆි එකක් ගන්න පුළුවන් කියලා. ඊළඟ පාර ඔයා DL එක හරි 12 පාරක හරි ෆොටෝ එකක් ගන්නකොට මේ ක්‍රමය පාවිච්චි කරලා බලන්න. මතක තියාගත යුතු දේවල් කීපයයි තියෙන්නේ. ඔයාට මේකට ඕනේ වෙනවා ND ෆිල්ටර් එකක්, ඒ වගේම ස්ටැබිලිටි එක තියාගන්න ට්‍රයිපොඩ් එකක්. කැමරාව තුලට ඇතුළු වෙන ආලෝකය අඩු කරලා පුළුවන් තරම් කාලයක් ෂටර් එක ඕපන්ව තියාගෙන, ඒ කියන්නේ ෂටර් ස්පීඩ් එක ස්ලෝ කරලා ලොන්ග් එක්ස්පෝෂර් ෆොටෝ එකක් ගන්න එක තමයි මේ සිල්කි ෆොටෝග්‍රැෆි වල බේසික් එක වෙන්නේ. මෙතනදී ඔයාට අඩු ISO වගේක් සහ ස්ලෝ ෂටර් ස්පීඩ් එකක් පාවිච්චි කරන්න වෙනවා. මේ බේසික් ටික හොඳට මතක තියාගෙන ඊළඟ පාර DL එක 12 පාරක ෆොටෝ එකක් ගන්නකොට වෙනදට වඩා ලස්සන ෆොටෝ එකක් ගන්න බලන්න. ඉතින් ඔයා අලුතින් යමක් මොබයිල් ෆොටෝග්‍රැෆි ගැන අද ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් දවසක මේ වගේම වීඩියෝ එකක් එක්ක ආයෙ හමු වෙමු.